Come round with me, yeah, we can get that. When it's still that, still back, when I come around, try and kick back, it's that. ඒ සූන්ට Okay, මොකද let's go, උනේ? let's go. මේ ඉන්නවා බං. සාදරේ කොහෙද ඉන්නේ? පිළිගන්නවා ඔව්, අපේ මෙන්න. සින්ඩව. එනා හරි හරි හරි. හරි සෙන්ඩ කියමු සෙන්ඩ පටන් ගමු. ගන්න. ආ ඉන්න. ඇහෙන් දන්නේ නෑ. හරිද? හරි එන එන. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. සූන්. ඔව් ඇහෙන්නේ නැද්ද මාව? ඔව් ඩිසි එකේ ඉන්න ඉන්බොක්ස් මැසේජ් බලන්න. මං කියන්නද? එනවා. ඔව් ඔව් හරි, පටන් ගමු. සින්දුවක් ඇහෙනවා නේ බැක්ග්‍රවුන්ඩ් එකේ. පොඩියට. ඒක එමියුලේටර් එක මියුට් කරන්න. එමියුලේටර් එක මියුට් කරලා බලන්න. සවුන්ඩ්. මතකයිද අද වාගෙදි ගැන්න ඒ කාල් ලන් වෙන්න පෙර මග බලා ඒ මැව්ව හැම හීනම ඉටු වී අපේ ආදරෙන් ජය ලබා මගේ දිවියේ මට ලැබුණු වටිනාම තිරිනේ ඔයා මගේ දිවියේ මට ලැබුණු වටිනාම තිරිනේ ඔයා. ඒ බව දැනුණා දැනුණා මාගේ ලෝකේ ඔබ කියලා. ඔය ඉතුරු ටික. One more, one more. Congratulations both of you. අනේ සූම් ගායකයා මාරු වුණානේ ගාන දුන්නා උට අපරාධේ. හදවතේ නෑ නෑ මේ මම ගායකයා පැනලා. මම ඉන්නවා. ඇයි ඉන්නවා? නෑ නෑ ඔයා නෑ. සූන් ඉන්නවලු. ආ එහෙනම් ඒ සූන් ඩිස්ක් එකේ නේද? කියන්න සින්දු. ඩිස්කෝඩ් එකේ ඉන්නේ. සූන් මං ඔයාට මං දාපු ඩිස්ක් මැසේජ් එකේ ඉන්නවා. ආ හරි එහෙනම් ඩිස් එකේ ඉඳන් කියමු. ආ සූන් මං වාඩි වෙන්න මං ඔබ වෙනුවට වාඩි වෙන්න ඔබ ගියා. හරි. බැහැපන් ඕකෙන්. පලයන්. පලයන් ආසනේ දීපන්. මයික් එක ජෝති පාලට මයික් එක දීපන් බැහැපන්. මේ බලාගෙන ඉන්න මයික් එක අයින්. දානවා. ජෝති පාලට මයික් එක දීලා බැහැපන්. මයික් එක දීපන්. ඔය මයික් එක ජෝති පාලට මයික් එක දීපන්. ජෝති පාල මයික් එක බලන් ඉන්න. දැන් අවසාන හරිය යන්නේ බොයිස් ආයේ කවුරුත් ගන්න වෙලාවක් නෑ අපිට. මේ පාර ජෝති පාලේ ගෑණි නෑ. ඔව් මේ අවසාන හරිය යන්නේ වයිටි ළමයි. ගැම්ම ගම ගැම්ම ගම. හරි පටන් ගමු. ඉන්න ඕකේ. ඔව් හරි කියන් කියන් කට්ටිය මියුට්. හරි කට්ටිය ආ එල කිරි අවුලක් නෑ. ඔව් ඕක ඉඳ ගන්න. අඳුරුයි මගේ දැන් හිත තාම ඉවසන්න තිබුණා නුඹට මාව නුහුරුයි වගේ දැන් හැමදාම පාළුයි අනේ නුඹ නෑ මං ගාව නුඹ නොමැතිව හිඳින්න මට බෑ නුඹේ මතකෙන් මිදෙන්න ආදරේ තව දැනෙන්න තව පාරක් මගේ හිත හදන්න නුඹ නොමැතිව හිඳින්න මට බෑ නුඹේ මතකෙන් මිදෙන්න ආදරේ තව දැනෙන්න තව පාරක් මගේ හිත හදන්න අපි ආයේ හමු වෙලා මෙදා හිත මාගේ රිදෙව්වා නුඹ මාගේ බව කියා එදා නොකියාම හැඟෙව්වා පැතු හීන සුන් වෙලා මෙදා ඔබ ගාව විදෙව්වා නොදොඩාම ඇස් දිහා බලා නුඹ මාව හැඬෙව්වා හීනෙන් හිත ඇහැරලා නුඹ කොයි දැයි සොයනවා මම තව කඳුලක රස මව මවා තරුණෙතු මට හිඟි කළා තනි වෙන්නම් ඔබ නිසානේ වේදනා දුරකට පා වෙලා ගියා මම තව හේතු දුන් නිසා අපි හමු වෙන්නේ නෑ කියා හැඟෙනවා. නුඹ මට අයිති නෑ කියා මගේ හිත තාම අහනවා. යලි එන්නේ නැතිදෝ මා සොයා. අපි ආයේ හමු වෙලා මෙදා. හිත මාගේ රිදෙව්වා නුඹ මාගේ බව කියා එදා නොකියාම හැඟෙව්වා. පැතු හීන සුන් වෙලා මෙදා උඹ ගාව විඳෙව්වා. නොදොඩාම ඇස් දිහා බලා නුඹ මාව හැඬෙව්වා. මරු මරු. අපිට මරු මරු ඔයා සුපිරියක්. නයිස් නයිස්. මාර ලස්සනයි සින්දුව. මට තව එකක් ඕන. තව එකක් ඕනේ, තව එකක් ඕනේ, තව නටන්න ඕනේ. One more, one more, one more, one more. ඇයි නටන්න තැනක් තියෙනව නේද මේකේ? මේ මං දෙයක් කියන්නම්. මං කියන එක අහන්නකෝ. මං මේ ලයිව් ජීවිතේ මං මේ ගේම් එකේ දැකපු සුපිරිම ගායකයා තමයි සූම් කියන්නේ. අනිවාර්යෙන් අනිවාර්යෙන්. අන්න ඒ තැන දෙන්න ඕනේ ආ. ඒ මහීව ගත්ත එකේ ශෝකජනක ගීය කියන්න යන්නේ හරිද? එළකිරි එළකිරි. මයික් එක ඈත් කරන්න. මාව ඇහෙනවා මාව ඇහෙනවද? ඇහෙනවා ඇහෙනවා. මයික් එකෙන් ඈත්ව සිටින්න. තුගුරු. සිටිනවා. තුගුරු නෙමෙයි සින්ඩා සොෆි. ඔව්. ඔයාලා ඉස්සර වෙනවා නම් මේ වෙලාව ඔයාලට ප්‍රයෝජනට ගන්න පුළුවන්. ඔව්. ශෝකජනක ගීය කියලා යන් ඈ. ආ ශෝකජනක ගීය කියන්න. සින්ඩා දැන් සින්ඩට මහීව අහිමි වෙච්ච දුක කියනවද? දකින්න ආසා කළා අනේ මගේ ආසාව වෙන කෙනෙකුගේ වෙලා දිවුරලා දුන් පොරොන්දු ඉටු කළා නම් මිනිස්සු ලෝකේ නෑ මං වගේ හිනාවේ කඳුළු හංගන මිනිස්සු යන්නම් ඔබ ගාවින් මං ඉන්නේ කරදරයක් වෙලා සත්තයි මං දිවුරන්නම් යනවා ඔබෙන් ඈත් වෙලා ආයේ මගේ හිනාව බලන්න ආසා හිරුවක් නොයා සමා වෙන්න රත්තරනේ මං ඉඳීවි මේ ලෝකෙන් එහා. එච්චරයිද? වාසි වාසි වාසි. නෑ නෑ තව තියෙනවා. ඉන්න ඉන්න ඔයගොල්ලෝ මැරෙන්න කියන්න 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 කියන්න. ඔබ අත ගන්න මං හීන මවාන වටින දේවල් කැප කළා දන්නවාද පෙනෙනා දේ අතර දුක වැඩියෙන් තිබුණ නොපෙනෙන දේ තියෙනවා තේරුණාද දිවුරලා දුන් පොරොන්දු ඉටු කළා නම් මිනිස්සු ලෝකෙ නෑ මං වගේ හිනාවේ කඳුළු හංගන මිනිස්සු යන්නම් ඔබ ගාවින් මං ඉන්නේ කරදරයක් වෙලා සත්තයි මං දිවුරන් යනවා ඔබෙන් ඈත් වෙලා ආයේ මගේ හිනා කන ආසා කෙරුවත් ඔයා සමා වෙන්න රත්තරනේ මං ඉඳී මේ ලෝකෙන් එහා. තව එකයි තියෙන්නේ ඊට පස්සේ ඉවරයි. මේ මේ මටත් සින්දුවක් කියන්න ආසයි නේ.